ලෝකයේ විවිධාකාර පාලම් තියෙනවා. ලොව දිගම පාලම, ලොව උස්සම පාලම. මේ ආදි වශයෙන් විවිධ පාලම් ඉදි වෙලා තියෙනවා. මේ කියන්නේ වෙනස්ම පාලමක් ගැන. ඩ්‍රැගන් බ්‍රිජ්, ලොව විශාලතම මකර හැඩති වානේ පාලම. වියට්නාමයේ ඩානංහි හන් ගඟ හරහා තමයි මේ පාලම ඉදි කරලා තියෙන්නේ. මකරෙකුගේ හැඩින් යුත් ආරුක්කු කදම්බ වයර් ඒකාබද්ධ කරලා තමයි මේ පාලම නිර්මාණය කරලා තියෙන්නේ. පාලම ඉදි කිරීම ආරම්භ වුණේ 2009. ඩ්‍රැගන් පාලම මීටර් 666ක් දිගයි. මීටර් 37.5ක් පළලයි. ගමනාගමනය සඳහා මං තීරු හයකුත් තියෙනවා. 2013 මාර්තු 29 වනදා මේ ඩ්‍රැගන් පාලම විවෘත කළා. ඇමරිකානු ඩොලර් මිලියන 88ක් මේ පාලම ඉදි කරන්න වැය කරලා තියෙනවා. මේ පාලමේ තවත් විශේෂත්වයක් තමයි මකරෙකුගේ හැඩයෙන් නිර්මාණය කරලා තියෙන නිසා හැම සෙනසුරාදා සහ ඉරිදා දිනකම රාත්‍රී 9ට මේ පාලමේ මකරගේ කටින් ගින්දර සහ ජලය නිකුත් වෙනවා. මේ අපූර්ව දර්ශනය බලන්න විවිධ රටවල සංචාරකයන් මේ වෙලාවට මේ පාලම ළඟට එනවා.